බලපන් උඹලා කරන වැඩ. තොපිලගේ වැඩ හින්දා අර ඉංග්‍රීසි මිස් අර පන්ති ඇතුලේ කලන්ත දාලා වැටිලා. මේ බූරුවෝ දෙන්නගේ වැඩ හින්දානේ ඔක්කොම. ඉංග්‍රීසි මිස් කොච්චර බය වෙලාද කියනවනම් පන්ති ඇතුලේ පාඩම කරගෙන යන්න බයලු. තමුසෙලාගේ වැඩ හින්දා. ඒකයි මේ තමුසෙලා එළියට ගෙනාවේ. දැන්වත් පාඩුවේ ඒ මනුස්සයාට පාඩම කරගෙන යන්න දෙනවා. බලපන් මූ ආයෙ නිදිනේ. බෑ මේ පාර නම් හරියන්නේ නෑ මම මූ ප්‍රින්සිපල් ගාවට දානවා. ඔන්න ඕක නැගිට්ටුවපන්. මොකද බල්ලෝ ගහන්නේ? අර සර් උඹ නැගිටින්න ඕන. නැගිටපන් නැගිටපන්. තෝ බැලුවොත් බුදි. තෝ කොහෙද ඉන්නේ කියහන්කෝ? ඉන්නේ නම් අම්මයි තාත්තයි එක්ක සර්. හරි බං. එතකොට අම්මයි තාත්තයි ඉන්නේ කොහෙද? අම්මයි තාත්තයි ඉන්නේ මාත් එක්ක සර්. හරි බල්ලෝ. තොපි ඔක්කොම ඉන්නේ කොහෙද කියහන්කෝ? අපි ඔක්කොම එකට ඉන්නේ සර්. අයියෝ හරි හරි බං. තොපි ඔක්කොම එකට ඉන්නේ කොහෙද? අපි ඔක්කොම එකට ඉන්නේ ගෙදර සර්. හරි යකෝ තොපේ ගෙවල් තියෙන්නේ කොහෙද කියපන්? අපේ ගෙවල් තියෙන්නේ පුංචි අම්මලාගේ ගෙවල් ළඟ සර්. හරි දැන් උඹලගේ පුංචි අම්මලාගේ ගෙවල් තියෙන්නේ කොහෙද? සර්ට කිව්වට විශ්වාස කරන එකක් නෑ සර්. දැන් නම් පර බලන්න මං මුටිනකෝ කියපන්. කිව්වට තරහා වෙන්න එපා. අපේ ගෙවල් ළඟමයි සර්.